ඒත් කවදාවත් නැති විදියට පික්නික් එකේදී ඔයා එයාට ලං වෙන්න හැදුවා. ඔයාට පිස්සු. එහෙම දෙයක් අපි අතර නෑ. ඔව්. මට පිස්සු තමයි සඳ. වෙන කාටවත් නොපෙනෙන දේවල් මට පේන්නේ ඒ හින්දා වෙන්න ඇති. යයි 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 යයි. එහෙනම් ඒකයි වෙලා තියෙන්නේ. අක්කේ පිස්සු පීකුදු. මෙන්න ඔය ලව් බර්ඩ්ස්ලා කලින් එකට කෑමට එනවා. හ්ම්. ආ. හැබැයි අපරාධය ඈ. අර ගෙදර තිබිච්ච හොරර් මූවි එක ඉවරයි. මේ ඕන නැති විහිළු කරන්නේ නැතුව ඉන්නවා. මට ඔය නූඩල්ස් එක දෙන්න. විහිළු නෙමෙයි. නූඩල්ස්. අපිට වෙන්නේ නෙවෙයි යක්කු. කලු කුමාරයා නෙමෙයි. මහසෝන හරි වෙයි ඇල්ලුවා අපිටත්. අර ක්ලාස් එකේ ඉන්න උන්ට හොඳ පාඩමක් උගන්වන්න. දසවෙනි ස්ථානය. දුෂ්ට ජුදයෝ ජේසුස් ස්වාමි දරුවන්ගේ වස්ත්‍ර කඩා දමති. ක්‍රිස්තුනි ඔබට නමස්කාර කොට ස්තුති ප්‍රශංසා කරමු. මක්නිසාද ඔබගේ සේ කුරුසේ ඔබ වහන්සේ ලෝකය ගලවා ගත්සේක. මාගේ දයාබර වූ ජේසුනි, මරිය දයාවන්ගේ ආදර්ශය වූ ඔබ මා නිසා නිර්වස්ත්‍රව වැඩ ඉන්නා සේක් වේද? ලෝක ආසා සියල්ලම ඉවතලා යක්ෂයාත් ලෝකයාත් මාංශයාත් ත්‍යාග කරන්නට ස්වාමින් වහන්සේගේ ප්‍රසාදෝපකාරය මට දෙවා වදාරනවා සොඳේ. සෙවණැලි මත.